හැමෝටම අද පෙන්වන්න යන්නේ ඔයාලා දැකලා තිබුණට ඇටි කේල් කාපු උගුඩුවෝ ඔයාලා දැකලා නෑනේ අලු කේල් කාපු ගොන් හරක් ටිකක්. ඔන්න බලාගන්න. උන් කාලා මගේ අලු කෙසෙල් හැවරි අරගෙන ගේ විනාශ කරලා පොඩ්ඩක් වැස්සට නින්ද ගියහම පස්සේ මේ අලු කෙසෙල් මේ අලු කෙසෙල් තවත් කනවා රොටාල අලු කෙසෙල් මේ අලු කෙසෙල්. ඒ මේ ඔහොම අලු කෙසෙල් කන්න පුළුවන්ද බං අමුවේ? උඹලට කන්න දෙන්නේ නැද්ද? නැද්ද මං? ඔයා ඉන්නව නේ? ඉන්න ඉන්න මං ඔයාව ගන්නම්. මේ අලු කෙසෙල් කාපු මේ බොක්සර්. ඒ ඇයි බං උඹලා මෙහෙම අලු කෙසෙල් ඇවරියක් කෑවද? ඒ මදිර පයිප්ප බටයකුත් කනවා. ළමයි අලු කෙසෙල් මොන රහද? කෙසෙල් රහමද?